මම ඉන්නේ මයුරපාද මධ්‍ය විද්‍යාලයේ. මේක මගේ ඉස්කෝලේ. මේක ඔයාලගෙත් ඉස්කෝලේ. මේ හැම තැනකම තියෙන්නේ අපේ ලස්සන මතක. අපි හිනා වුණු තැන්, අපි කතා කරපු තැන්. ඒ කොහොම වුණත් මේ හැම දෙයකටම නිමාවක් තියෙනවා. හැබැයි මේක ඒ වගේ නිකම්ම නිකන් නිමාවක් නෙමෙයි. මේක පරිච්ඡේදයක අවසානයක්. හැබැයි අපි ආය හම්බ වෙන්න ඕනේ. අපි කතා කරන්න ඕනේ. පරණ මතක අලුත් කරගන්න ඕනේ. පරණ කතා නවත්තපු තැන් වලින් ආයෙ පටන් ගන්න ඕනේ. අපේ බැඳීම් අලුත් කරගන්න ඕනේ. ඉතින් මේ මාර්තු 18 ශ්‍රීමාලි ග්‍රෑන්ඩ් මෙරිඩියන් හෝටල් පරිශ්‍රයට ඔයත් එන්න. පරණ බැඳීම් අලුත් කරගන්න, පරණ කතා නවත්තපු තැන් වලින් ආයෙ පටන් ගන්න, යාළුවොත් එක්ක සතුටු වෙන්න, විනෝද වෙන්න, හිනා වෙන්න. මේ ෆික්ස් වෙලා 25.